දෙමළ ඩයස්පෝරාවෙන් ඔබට සල්ලි හම්බ වෙනවද? අනිවාර්යෙන් කෝටි ගාණක් හම්බ වෙනවා. එතකොට ඔබ ඔබේ පාන්ද ඔබ මෙතන? නෑ අනේ නෑ. පාන් සාමාන්‍යයෙන් වෙන කාට හරි පාන් නම් අවුලක් නෑ. හැබැයි මට ඒ ඩයස්පෝරා මට සල්ලි දෙන එක කාට හරි පාන් නම් ඉතින් කරන්න දෙයක් නෑ. ඔබ මේ වත්කම් ඉදිරිපත් කරලා තියෙනවද? අනිවාර්යෙන් කෝටි 15ක් ඊට වැඩක් තියෙනවද දැන් හොයන්න ඕන. කෝටි 15ක් තියෙනවා කියලා. මම ඩොක්ටර් කෙනෙක් නෑ නේ. අවුරුදු 10ක්. ඒ කියන්නේ දෙමළ ඩයස්පෝරා අවුරුදු 10ක් මං ඩොක්ටර් විදිහට වැඩ කරා. හම්බ කරන්න බැරිද? අද තියෙන්නේ මං හිතන්නේ ලක්ෂ 14යි. ඒ වෙන මොනවද කියන්න ඕන වත්කම් බරකම් ගැන? මං වඩේ විකුණලා වත්කම් බරකම් හොයලා නෑ. හරිද? මම ඩොක්ටර් විදිහට උපදිලා පාඩම් කරලා ඉගෙනගෙන තමයි ඉස්සරහට ගියේ මම. මම ගිහිල්ලා වඩේ විකුණලා උද්ඝෝෂණ කරලා පාරවල් වලට ගිහිල්ලා එතන එකගෙන මේක අරගෙන ගිහිල්ලා මොකද කෙසල් කෙඩි අරගෙන ගිහිල්ලා ආයේ අනිත් ගෙවල් වල ගිහිල්ලා මම හාල් ටිකක් අරගෙන අනිත් ගෙවල් එහෙම දේශපාලනයක් කරේ නෑ අපි. එහෙම දේශපාලනය මේ හිස්ටරි එකකුත් නෑ මං ගාව. මම කෙලින්ම මාස 3කින් පාර්ලිමේන්තුවේ පළවෙනි සැරේ ලංකාවේ ඉතිහාසයෙන් පළවෙනි සැරේ මං ආවා පාර්ලිමේන්තුව ඇතුලේ ඉන්ඩිපෙන්ඩන්ට් ග්‍රුප් පක්ෂයකුත් නෑ මට. එතකොට ඒ ඡන්දෙ දැම්මේ මිනිස්සු මාව විශ්වාස කරනවා. ඒ විශ්වාස සිංහල ජනතාවට හැදිලා තියෙනවා. ඒ නිසා කවුරු මොනවා කිව්වොත් කොච්චර කොටියා කිව්වොත් මම මගේ පැත්තට ඉන්නවා. මම හැබැයි මම වැඩිම ආදර කරන්නේ සිංහල ජනතාවට.